ඔයාලට අරගෙන ආවේ බත් වෙනුවට කන්න පුළුවන් ඉක්මනින් බර අඩු කරගන්න උදව් වෙන කෑමක්. ඉතින් මේක අපි හැමෝම දන්නවා වගේ අපි ගොඩක් බත් වලට පුරුදු වෙච්ච කට්ටියක් නිසා අපිට බත් වලින් මිදෙන්න හරි අමාරුයිනේ. ඉතින් බත් වෙනුවට ලේසියෙන් පහසුවෙන් හොයාගන්න පුළුවන් කෑමක් තිබුණොත් ගොඩක් හොඳයි අපිට බත් වගේම එළවලු ව්‍යංජන එකතු කරගෙන කන්න. ඉතින් මේ කෑම එක ඒ විදිහට කන්න පුළුවන්. හරිම රස. ඒ වගේම අපේ හැමේ තියෙන ගොඩක් ප්‍රශ්න විසඳන්නත් පුළුවන්. ගොඩක් හොඳ කෑමක්. මං අද හදන්න යන්නේ ගුව මල් බත් එකක්. ඉතින් මේක හරිම රසයි බත් වගේම කන්න පුළුවන්. අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේක හදන්නේ මෙන්න මේ ගෝයි. ගුව වලින් තමයි මේ රයිස් එක හදන්නේ. ඉතින් මේ ගෝවා රයිස් එක නැත්නම් කැබේජ් රයිස් කියලා තමයි මේකට කියන්නේ. ඉතින් මේක මේ විදිහට චූටි කෑලි කපලා ගන්න ඕන. ඉතින් මම අද ෆුඩ් ප්‍රොසෙසර් එකට මේ ගෝවා ටික එකතු කරගෙන මේ විදිහට හොඳට චොප් කරගන්නවා. ඔයාලට ෆුඩ් ප්‍රොසෙසර් එකක් නැත්නම් ඔයාලට පුළුවන් චූටියට හීනි වෙන්න ගොඩාක්ම තුනී වෙන විදිහට හොඳට මේ ගෝවා ටික චොප් කරගන්න. පිහියකින් කපලා චූටියටම චූටි කෑලි වෙන හිටින විදිහට මේක කපා ගන්න. අර අපි කියන්නේ මල් වගේ එනවා කියලා බත් එක අන්න ඒ වගේ හදා ගන්න ඕන නම් ගොඩාක් චූටියට ගෝවා ටික කපා ගන්න ඕන. එතකොට තමයි මේ කැබේජ් රයිස් එක හරිම රසට එන්නේ. දැන් ඔන්න මේක ෆුඩ් ප්‍රොසෙසර් එකට දාලා හොඳින් චොප් කරගෙන ඉවරයි. මේ විදිහට තමයි දැන් අපේ කැබේජ් රයිස් එක ඇවිල්ලා තියෙන්නේ. මං අර කිව්වා වගේ ගොඩාක් චූටියට හීනියට මෙන්න මේ වගේ තමයි කැබේජ් රයිස් එක එන්නේ. ඉතින් ඔයාලා ෆුඩ් ප්‍රොසෙසර් එකක් හරි ග්‍රයින්ඩර් එකක් හරි නැත්නම් ඔයාලට පුළුවන් හීනියට මෙන්න මේ විදිහට පිහියෙන් චොප් කරගන්න. දැන් මම non stick pan එකක් හීට් වෙන්න තියලා ඒකට පිරිසිදු පොල් තෙල් වලින් තේ හැඳි එකමාරක වගේ ප්‍රමාණයක් එකතු කරගන්නවා. ඉතින් ඔයාලට මේ වෙනුවට ඔලිව් තෙල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම මේකට එකතු කරගන්නවා අපි ෆුඩ් ප්‍රොසෙසර් එකට දාලා ගොඩාක් හීනියට චොප් කරගත්ත අපේ කැබේජ් රයිස් එක. ඉතින් දැන් මේක අර තෙල් එකේ හොඳින් ෆ්‍රයි වෙන්න ඕන. ඉතින් තෙල් එකත් එක්ක මේක මුලින්ම හොඳට මික්ස් කරගන්න ඕන. දැන් ගෝවා කියලා කියන්නේ චොප් කරාට පස්සේ ටිකක් වතුර ගතිය උනන එළවලු වර්ගයක්නේ. ඉතින් ඒ නිසා මේක හොඳින් වතුර ටික හොඳට අයින් වෙනකන් පෑන් එකේ ටිකක් වෙලා කුක් වෙන්න දෙන්න ඕන. ඉතින් උඩරිම විනාඩි 3ක් හෝ 4ක කාලයක් පෑන් එකේ හොඳින් මේක කුක් වෙන්න දෙන්න. හොඳින් අර වතුර ගතිය ඔක්කොම නැති වෙනකන්. ඊට පස්සේ මේ විදිහට ටිකක් පෑන් එකේ ටිකක් ස්ප්‍රෙඩ් කරලා අපිට පුළුවන් මේකට එකතු කරගන්න හිමාලයන් පින්ක් ලුණු ස්වල්පයක්. හිමාලයන් පින්ක් ලුණු වගේම ඔයගොල්ලන්ට පුළුවන් මේකට අමතර සීසනින් එකතු කරගන්න ගම්මිරිස් ටිකක්. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් ඒ වගේ දේවල් උනත් එකතු කරගන්න පුළුවන්. මම අද එකතු කරගන්නේ හිමාලයන් පින්ක් ලුණු විතරයි. ඉතින් ඒ නිසා රස අනුව ඔයාලට හිමාලයන් පින්ක් ලුණු අඩු වැඩි වශයෙන් එකතු කරගන්න පුළුවන්. ඔයාලා දන්නවා ගෝවා වගේම හිමාලයන් පින්ක් ලුණු කියලා කියන්නේ අපිට ගොඩාක් බර අඩු කරගන්න උදව් වෙන ලුණු වර්ගයක්. ඉතින් ගෝවා සහ හිමාලයන් පින්ක් ලුණු කම්බිනේෂන් එකක් විදිහට එන මේ කැබේජ් රයිස් එක ගෝවා බත් එක හරිම සුදුසුයි බර අඩු කරගන්න ඔයාගේ ඩයට් එකට. ඉතින් දැන් ලුණු දාලා මේ විදිහට ඒක හොඳින් මික්ස් කරගෙන තවත් විනාඩි 3ක් 4ක් කාලයක් මේකේ වතුර ගතිය හොඳින් නැති වෙලා හොඳට කැබේජ් රයිස් එක මෙන්න මේ වගේ මල් වගේ එනකන් හොඳින් කුක් කරගන්නයි තියෙන්නේ. දැන් අපි කැබේජ් රයිස් එක මෙන්න මේ වගේ හොඳට මල් වගේ එනකන් කුක් කරගත්තට පස්සේ මම ඒක පෑන් එකේ සයිඩ් එකට තියලා දැන් මම බිත්තර එකක් මේකට එකතු කරගෙන ස්ක්‍රැම්බල් කරගන්න යන්නේ. ඉතින් බිත්තර එකත් මම සීසන් කරගන්නවා හිමාලයන් පින්ක් ලුණු ස්වල්පයක් එකතු කරගෙන මේ වගේ. ඉතින් ඔයාලට පුළුවන් මේකට ගම්මිරිස් ස්වල්පයක් වුණත් එකතු කරගෙන ඒක සීසන් කරගන්න. මම අද හිමාලයන් පින්ක් ලුණු විතරයි එකතු කරගත්තේ. දැන් මේක මේ විදිහට බිත්තර එක හොඳින් ස්ක්‍රැම්බල් කරගන්නවා. ඉතින් ගෝවා කියලා කියන්නේ ගොඩාක් කැලරීස් වලින් අඩු තන්තු බහුල ඒ වගේම ඇන්ටිඔක්සිඩන්ට්ස් අඩංගු ආහාරයක්. ඉතින් උදරේ වටා තියෙන මේ දේ වගේම ඇඟේ තියෙන මේ දේ දහනය කරන්න මේ අපිට ගෝවා ගොඩාක් උදව් වෙනවා. ඒ වගේම සමේ ප්‍රශ්න ඔයාලට තියෙනවා නම්
සම ලස්සන සමක් ලබා ගන්න කැමති කෙනෙක්ට ගෝවා හැමදාම දිනපතා ආහාරයට එකතු කරගන්න පුළුවන්. ඒකෙන් ඕගොල්ලන්ට ලස්සන නිරෝගී සමක් ලබා ගන්නත් පුළුවන්. අමතර වාසියක් විදිහට කෙට්ටු වෙනවට අමතරව. ඉතින් ගෝවා කියලා කියන්නේ ගොඩාක් කැලරීස් වලින් අඩු එළවලු වර්ගයක්නේ. ගෝවා කප් එකකම වගේ තියෙන්නේ කැලරීස් 30ට වඩා ගොඩක් අඩු ප්‍රමාණයක්. ඉතින් කැලරීස් 30කට වඩා ගොඩක් අඩු ප්‍රමාණයක කෑම එකක් බත් එකක් අපිට එදිනෙදා ආහාර වලට එකතු කරගන්න පුළුවන්. ඉක්මනින් බාර අඩු කරගන්න පුළුවන්. ඒ වගේම ලස්සන සමක් ලබා ගන්නත් පුළුවන්. ඉතින් මේ දවස්වල ලොකුම ප්‍රශ්නයක් වෙලා තියෙන මේ බත් වෙනුවට මොනවද කන්නේ කියන එකට ලොකු විසඳුමක් වශයෙන් ඉක්මනින් හොයාගන්න පුළුවන් එළවලු වර්ගයකින් හදාගන්න පුළුවන් මේ ගෝවා බත් එක ඔයගොල්ලෝ try කරලා බලන්න අනිවාර්යයෙන්ම. ඉතින් අපිට අපේ එදිනෙදා ආහාර වේලේ ව්‍යංජනත් එක්ක කරීසුත් එක්ක මේක ගොඩාක් රසට කන්න පුළුවන් බත් වගේම. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් try කරලා බලන්න. මං අද මගේ ගෝවා බත් එක කන්න ගත්තේ බටු ඒ වගේම පරිප්පු එකට දාපු කරි එකක්, ඒ වගේම චිකන් කරි එකක් සහ කොළ මැල්ලුම් සමග තක්කාලි පෙති. ඉතින් ඔයාලටත් ඔයාලා කැමතිම ඕනම ව්‍යංජනයක් එක්ක මේ ගෝවා බත් එක රස බලන්න පුළුවන්. මම බත් වෙනුවට කන්න පුළුවන් ගොඩක් කෑම ಜಾති ඔයගොල්ලන්ට ගෙනත් දීලා තිනවා. කුස්කුස්, කීනුවා, ගෝවා මල් බත් වගේම අද මම ඔයාලට ගෙනාවේ ගෝවා බත් එක. මේ තියෙන්නේ ගෝවා මල් වලින් හදාගත්ත ගෝවා මල් බත් වලින් හදාගත්ත බිරියානි එක. ඒ වගේම මේ තියෙන්නේ කුස්කුස් වලින් හදපු fried rice. ඒ වගේම මේ තියෙන්නේ කීනුවා වලින් හදපු කීනුවා fried rice. වගේම තවත් රසවත් ගෝවා මල් recipes ගොඩක් ගෝවා මල් වලින් ගෝවා මල් බත් වලින් හදපු recipes ගොඩක් මම ඔයාලට ගෙනත් දීලා තියෙනවා. වගේම කුස්කුස් recipes ගොඩක් ගෙනත් දීලා තියෙනවා. බත් වෙනුවට කන්න පුළුවන් ඒ දේවල් වල playlist එකත් මම මෙතන i button එකෙන් add කරන්නම්. ඒ වගේම පල්ලා description box එකේ සඳහන් කරන්නම්. ඒකත් check කරලා බලන්න. බාර අඩු කරන diet එකක් පටන් ගත්ත ගමන්ම ලංකාවේ ඉන්න අපි අපිට බත් කන්න පුරුදු වෙලා තියෙන නිසා බත් වලින් මිදෙන්නේ ගොඩක් අමාරු. ඉතින් දැන් ඒ ගැන දුක් වෙන්න ඕන නැහැ. බත් වෙනුවට කන්න බාර අඩු කරගන්න ගොඩක් දේවල් තියෙනවා. අනිවාර්යයෙන්ම ඒ දේවල් එක්ක ඔයාලගේ බර අඩු කරගන්න ගමන් රසට කන්නත් පුළුවන්. හිත හදාගෙන ඩයට් එක දිගටම කරගෙන යන්නත් පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එකටත් ඔයාලා ගොඩක් කැමති ඇති කියලා. ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. තවත් ඔයාලගේ බර අඩු කරගන්න රසට කන්න කැමති යාළුවෝ අතර ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම කවිද ඩයට් ෂෙප් අපේ YouTube channel එකට subscribe කරන්නත් අමතක කරන්න එපා. මම දැන් රස බලන්නයි යන්නේ. හරිම රසයි. try කරලා බලන්න. මේ වගේම තවත් රසවත් ඩයට් රෙසිපි එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.